ஆசை தேவோண்ட ஆசை இந்த காம் இத கதா கரு ஓகே மென்ன போலீதே வா கோய் வாக ஆசை பத்த மகே ஆசை பத்த பந்து சமரசிங்க இந்த பத்த தமாய் ஹபே எதுக்கு ஒடக்கு வின் இன்ன வென்னே மே கா தான் ஓ நே ஹரி ஹரி அனி போமி ஸ்துத்யா ஒன்ன தே எகக் மாரி ஆ போன்னுக்கு போமி கதா கரு ஹரி இண்டஸ்ட்ரி கே தீனவனி கேன்சி ம் கட்டிய ගොඩවල් ආ ඔහොම තියෙනවනේ එක එක කල්ලි බ්‍රැකට් ඒවල නැත්නම් ඒගොල්ල ගන්න නැද්ද නැත්නම් යන්නේ නැද්ද මමද ඔව් හයි මේ මොකද්ද මේ නෑ ඉතින් දැන් මෙහෙමනේ දැන් ෆිට් අය බුදු ෆිට් අය එහෙම ඉන්නවනේ යාළු මිත්‍රයෝ ඒක අපේ ඉන්ඩස්ට්‍රි එකද ඔව් ඒ සංගම් මේ අපේ ෆිල්ම් ඉන්ඩස්ට්‍රි එකද ඒව නැත්නම් සම්පූර්ණ නැහැ නිරෝජා දැන් ඕක මගෙන් අහන්නේ हास्पिटल निरोचा गुडवा निरोचा वाट सूप मल्ली करी कौरवारी गेने वी मार अमार सतिया लोभ का विस्तर ඒයිම හම්බ වෙච්ච අවස්ථාවේදී Taman තනි වෙනවද එහෙම නැහැ නෑ මට ආදරේ ඔක්කොම එහෙම නැහැ ඒ කියන්නේ කට්ටිය ආදරේ ඒක ගන්නද මේ හැටි කියලා එහෙම නෑ නෑ මේ එක එක කැරක්ටර්ස් තරහක නෙවෙයිනේ නෑ නෑ කැරක්ටර්ස් මේ මේ විදියයි මෙයා මේ විදියයි අර අවුසයි මෙයා පොඩි එයා හුස්ම ගන්නේ සාමාන්‍ය normal අනිත් එක්කෙනාට හජුස් පාරක් යනකොට දැන් සමහර හජුස් හරිනවා මේ ඒ පාර හෙල්ලෙනවා ඒ තමයි යන බස් එකේ කට්ටිය එළියට විසි වෙනවා සමහර ආචුස් ප්‍රයිම් ග්‍රාමීන් සිප්ස් අවිය දේශයේ දූපුතුන්ගේ සරසවි සවිය සමහර ආචුස් වලට එකෝ වෙනවා සමහර ඒවා දෙන මොකුත්ම නැහැ ගිලිනවා ආචුස් ඒ ගිලලා මැරෙනවා ඒ වගේ පොල් ඉන්න කොල් මේ රෝජා hina vena aithi hina vena rajada athara wadi ratak wal taw hina hari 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 dai de wage taman tamanta ona de taman rakagena inna kota e tamanta nidahasak thiyena idi eka karanna puluwam api danaganna ona hachus ekak kenakota ehema naththam kessak kenakota dan tanakedi man dakala thiyena board meeting nath thibba eka danaga uncle kenek kiyana hodai uncle upset na man me kiyan paw kess enawa board meeting ne karannath ona Yes, I heard about. I heard, but now that clean the sink, as logo la pimurek kela. Kedo na aram board de ke gatti na kitta. Yega ne gatti kame thi na pimurek kela. Balan na na pau me. Me madeng apas de kyan? Ek ni thi apas de kyan thi kiki ay thingi na ano kiki ay. महाविशाल स्थान विनाशम पास प्रिंसिपल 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 ఈ మన దక్క పెరేదా టీవీ కి దూనో ప్రిన్సిపల్ లమై ఇవరయ్యక్క ఈ ఏమ పులువన్ నేక ఓయా కియన్ ఇది ఏతకొడ ఏక దియా బలా ఇన్నా అనిత్ కట్టి దన్ ఏకే లోకు కట్టి బలా ఇన్నా ఏ
ඒ සුගතපාල ප්‍රින්සිපල් නේ මන් දුවන්නේ. මාර වැඩන්නේ. ඇයි මේ මචන් දුවන්නේ? මේ මේ ලොකු ලොකු තැන් වල කට්ටිය ඒක දිහා බලාගෙන ඉනාවේ. සුගත දුවනවා මචන්. ළමයි ගානවා. දැන් කවුද වීලු කියන්නේ? දැන් කවුද? කවුද වීලු? බවුද වීලු? දැන් මන් දන්න තරම ඉන්න ළමයි. මණ්ඩල පහක් තියෙනවා. මේ මණ්ඩල පහෙන් එක මණ්ඩලයක් එක හැමලෑම. අනිත් එක දෙක. ඒකත් දෙක තුන වෙනවා දෙක ඊටපස්සේ දෙක ඊටපස්සේ තුන ඊටපස්සේ හතර. පස්වෙනි මණ්ඩලයේ තමයි මම දැන් මේ පස්වෙනි මණ්ඩලයේ බින්දුව. ඒකේ මන් දැම්මා. ඒ බින්දුව එකේ කවුරුත් දාන්නේ නැහැ මොකද මේ සල්ලි හම්බෙනවා හොරයි. සල්ලි හම්බෙන්නේ නැහැලු ඒ හෝල් වලට දාපුවා. කියලා නිකන් කෙලීම්ම දාලා තියෙනවා නිකන් මේ පාවු අප්පා. ඉතින් මම බැලුවා වටේ වට පිටාය බලලා පීටර් වන් දැන් කරලා ඉවරලා බැලුවා කොහෙද දාන්න ඕන කියලා මණ්ඩල අර හතරම බුක්. එකක් එක මණ්ඩලයක් තියෙනවා ගිහලා ආපුවම මේ මගේ බොහොම ආදරවන්ත මණ්ඩලය ඒක එනකොට තියෙනවා චිත්‍රපට එක පහක් විතර තියෙනවා. ඒකට අවුරුදු එකමාරක් විතර. ඒක එකෙන් පුතාගේ එන්ගේජ්මන්ට් එකක් කරලා තියෙනවා. ඒතර අනිත් මණ්ඩලයට ගියම්බද ඒකේ මාස 8කින් 9කින් එනවා කිව්වා. ඊට පස්සේ මම බැලුවා මේක හරියන්නේ නැහැ. මං කල්පනා කරා අර බින්දුවට යන්න. ඊට හරි සන්තෝෂයි මට. ඊට හැබැයි ඊට පස්සේ මගේ යාළුවෝ කිව්වා බන්දු ඒ මණ්ඩලයේ තියෙන හෝල් වල ටොයිලට් වල කපුරු බෝල නැහැලු. අර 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 කපුරු බෝල ගොඩක් දාන්නේ. උරුමිනිය වරේ මේනවට. එතකොට ඒව නැහැලු සීතල අඩොයිලු ටිටිචල්ස් නැහැලු. හැබැයි මම ෆොටෝ පේනවද කියලා. ෆොටෝ පේනවලු. ෆොටෝ පේනවලු. මොකෝ ඒ රැච්චරයි. සද්ද එනවලු. සද්ද නිකන් ගාල ඇඬලා එනවලු. එහෙනම් ඉතින් බලලා හරි ඇඬෙන්නේ නැතර කියලා මම හිතා දාගන්න. අඩු ගාල හරි බලන්න. පස්සේ ඒ මණ්ඩලේ දාන්නලා ඇත් තිනකොට හූල්නේ. හෝල් නෑ මොකද ඉතුරු වෙච්චේම අරන් එකෙක්ලා ගන්නවා අනිත් මණ්ඩල හතරෙන් ගන්නවා මට මේක දෙන්නේ නෑ කාටවත් කෝ අරද නෑ මේ ටිකක් දාලා අයියා මට ඉතුරුනේ හෝල් 21යි ඒ 21 නින්නේ ඔන්නේ නෝජා මන් දැම්මා හෝල් 21යි ඉතුරුනේ අයියා ඒක දාලා මන්න තාම දුවනවා ඒක දැන් දින 60යි මේට අනිද්දට තමයි තින් කියන්නේ දැන් දින 60යි දින 60යි ඊට මම දුවනකොට මගේ යාළුවෝ හරි සන්තෝෂයෙන් මගෙන් ඇහුවා මං ඒ මණ්ඩලෙයි දුවන්නේ මං කිව්වා ඉතින් මේ මන් දන්නේ නැහැ ඉතින් කපුරු බෝල වල ප්‍රශ්න මන් දන්නේ නැහැ මේ මන් දන්නේ නැහැ ටොයිලට් යනවද නැද්ද මන් දන්නේ නැහැ රසිකයෝ සිනමා ශාලාවේ ගේට්ටුව නෙමෙයි බලලා තියෙන්නේ සිනමා ශාලාවේ ඒසී නෙමෙයි බලලා තියෙන්නේ විච්චර් එක. එතකොට විශාල මීටිමත් තියලා මගේ බින්දුරෙන් පස්සේ විශාල කට්ටියක් මම හිතනවා ගොඩක් උසයි ඒ කට්ටිය. ලොකු පුටුවල මීටිමත් තියලා එතන ලොකුවට කතා කරලා තිනවා පින්තූරු 31ක් තියෙනවා පොලිමි. මේ 31 දාන්න තිබ්බනේ අර පීටර් වන් දාපු එකේ. දැන් බලන්නකො ඒක බින්දුවේ තිබ්බට. වැසි කිලිත් නැති වුණාට. දොරවල් එම්මෙන් දිරලා ඒ වුණාට ඒ මණ්ඩලයේ දැන් දෙකට විතර රේටින් ඇවිල්ලා නැ මිනිස්සු ඇවිල්ලා නැ බලන්න බන්දු සමරසිංහ දවේ අඟ දෙන්න I think yes සන්තෝසයි මම රසිකයෝ ගැන